බඩුමිල තවත් ඉහළ යන ලකුණු කියලා ජනවාරි මාසයේ සිට තිරිඟුපිටි හා සීනිය ඇතුළු ආහාර ද්‍රව්‍ය වල මිල ඉහළ යා හැකි බව ආනයන කරුවන් සඳහන් කරනවා. පසුගිය කාලයේ තිරිඟුපිටි අධික ලෙස ආනයනය කිරීම නිසා මේ වන විට ව්‍යාපාරිකයන් පිටි ඇනවුම් කිරීම නතර කර තිබෙනවා. මේ නිසා යලිත් පිටිහිඟියක් මතුවීමෙන් මිල ඉහළ යා හැකි බවයි වාර්තා වන්නේ. ඊට අමතරව ආනයනික සහල් තොග පැවතීමත් සහල් ආනයනය කිරීම දෙසැම්බර් 9 වන දින තහනම් කළද ඇනවුම් කළ සහල් 23 වෙනි දින දක්වා ගොඩබෑමට අවස්ථාව ලබා දී තිබෙන බවත් කියනවා. මේ අනුව පිටි සඳහා ඇති ඉල්ලුම අඩුවීම නිසා යලි අපනයන ආනයනකරුවන් පිටි ඇනවුම් කරන මෙති බවත් වාර්තා කරනවා. ඉතින් පිටි විතරක් නෙවෙයි තවත් බොහෝ දේවල් වල මිල මේ අන්දමින් ඉහළ යමින් පවතින බව තමයි වාර්තා වන්නේ. ඒ අතර සීනි මිලත් සීග්‍ර ලෙස ලෝක වෙළඳපළ ඉහළ යාමත් ඒ නිසාවෙන් ඉන්දියාවද යලිත් සීනි අපනයනට සීමා පැනවීමත් යන කරුණු නිසා වෙළඳපළේ සීනි මිල යලිත් ඉහළ හැකි බව ඒ අපනයන කරුවන් කියන. ඉතින් මීට අමතරව ලෝක වෙළඳපළේ අනිකුත් අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය වෙන අල ලූණු පරිප්පු සුදු ලූණු ආදීද මිල ඉහළ යා හැකි බව ව්‍යාපාරිකයන් සඳහන් කරන බව අද සතිය ගෞරවණ කියා සිටිනවා. ඉතින් සාමාන්‍යයෙන් මිල න්‍යාය අනුව මිල ඉහළ යන්නට ඉල්ලුම අඩුවීමේ ස්වરૂපය සාමාන්‍ය తত্ত্ব ඒ ආර්ථික විද්‍යා න්‍යායක්.